වීඩියෝ එකකට වෙච්චි හැමෝටම සුබ දවසක්. ඉතින් අපි අද අරන් ආවේ ගොඩක් කට්ටිය මගේ channel එකෙන් ඉල්ලලා තිබ්බා මේ passport photo එකක් හදාගන්න හැටි කියලා දෙන්න කියලා. ඉතින් passport photo දැනට මම හිතන්නේ digital ක්‍රමවේදයකින් තමයි සකස් වෙන්නේ. හැබැයි සමහර කට්ටියට වීසා වලට සහ අනිකුත් වැඩකට සඳහා passport photo එකක් Tamanටම ලස්සනට හදාගන්න පුළුවන්ද කියන ගැටලුව තියෙනවා. ඉතින් සමහර කට්ටිය try කරනවා ඒක. ඉතින් ගෙදරම ෆොටෝ එකක් අරගෙන කොහොමද Tamanට කොහොමද passport ෆොටෝ එකක් හදාගන්නේ කියලා. ඉතින් අපි වැඩේට යමු. Photoshop එකත් එක්ක මේ වැඩේ අපි කරන්න තියෙන්නේ. ඉතින් Photoshop එක ගැන යම් දැනුමක් අවශ්‍ය වෙනවා ඔයාලට මේ වැඩේ කරනවා නම් ඒ සඳහා ඔයාලට පුළුවන් මගේ channel එකේ තියෙනවා 1 hour tutorial එකක් Photoshop ගැන කරපු. ඉතින් ඒකේ Photoshop ගැන ගොඩක් දේවල් කියලා තියෙනවා. ගොඩක් දේවල් අපි cover කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා Photoshop එකේ basic දේවල් Photoshop එකේ මූලික දේවල් කරන හැටි ඉගෙන ගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට යන්න තියෙන්නේ අපේ අද ප්‍රෝග්‍රෑම් එකට. අද ප්‍රෝග්‍රෑම් එකේ අපි කතා කරන්නේ මේ passport photo එකක් කොහොමද ඉතාලම සරලව හදාගන්නේ කියලා. ඉතින් අපි මේක ඇතුලේ තව පොඩි දේවල් ටිකක් කතා කරන්න යනවා. ඉතින් වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න. ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා මේ වීඩියෝ එක ඇතුලේ. ඉතින් ඔයාලට හදිසියට passport photo එක හදාගන්න වගේම ඔයා ප්‍රොෆෙෂනලි මේ වැඩේ කරනවා නම් ඒ පිළිබඳව මම කතා කරන්න ඇස් වෙනවා. ඉතින් අපි මේක ડોකියුමන්ට් එකක් විදිහට යන්නේ. ඉතින් මේකෙදි අපිට අනුගමනය කරන්න ඕන රූල්ස් තියෙනවා. ඉතින් මේ රූල්ස් ඔයාලට අන්තර්ජාලයේ මේවා ඔයාලට අන්තර්ජාලයේ සර්ච් කරලා ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ නීති රීති කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට ඕනම දෙයක් අන්තර්ජාලයේ ඔස්සේ ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකට අදාළ රාජ්‍ය ආයතන තියෙනවා. ඒ රාජ්‍ය ආයතන වලින් ඔයාලට අවශ්‍ය දේවල් අවශ්‍ය විදිහට ලබා ගන්න හැකියාව තියෙනවා. අපි දැන් කතා කරමු මෙතනදී ප්‍රධාන වශයෙන් කියනවා මේ ෆොටෝ මේකේ සයිස් එක වෙන්න ඕන කියලා මිලිමීටර් 45ත් මිලිමීටර් 35ත්. ඉතින් මේක යම් රටවල් වලින් රටවල් වලට වෙනස් වෙනවා. මේක UK ස්ටෑන්ඩඩ් එක. ඉතින් UK ස්ටෑන්ඩඩ් එක තමයි ගොඩක් දුරට ලංකාවෙත් පාවිච්චි කරන්නේ. ඉතින් ගොඩක් දුරට ගොඩක් දේවල් වල UK ස්ටෑන්ඩඩ් එක තමයි අපේ ලංකාවේ පාවිච්චි වෙන්නේ. ඉතින් මේක ලොකු ෆොටෝ එකකින් කපපු පොඩි ෆොටෝ එකක් වෙන්න බෑ කියලා තියෙනවා. right අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. ඒකේ තියෙනවා පැහැදිලි කරලා මේ ඉමේජ් එකේ මේ සෙන්ටිමීටර්ස් ගන්න. ඉතින් මේක හරියටම එන්න අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලට කියලා තියෙනවා මෙන්න මේ සෙන්ටිමීටර්ස් ගන්න ඇතුලේ ඔයාගේ මූණ පිටලා තියෙන්න ඕන. ඒ වගේම ඔයාගේ ෂෝල්ඩර් එකක් මේ ෆොටෝ එකේ පේන්න ඕන. ඒ පිළිබඳව විස්තරයක් තියෙනවා. ඉතින් ඔයාලට මේක ගයිඩ්ලයින් එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට හිතෙන විදිහට කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ඔළුවේ යම් මතකයක් තියාගෙන ඒ විදිහට කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් දුරට මේක කරන්නේ ඒ විදිහට අපි ඔළුවට යම් මතකයක් අරගෙන යම් ප්‍රමාණයකින් කරගෙන යනවා. එතකොට ඇහැට පුරුදු වුණාට පස්සේ ඒක අපිට කරගන්න පුළුවන්. තාම පහසුයි. right ඊට පස්සේ මේකේ තව දේවල් කියනවා. ඉතින් මේකේ ක්ලෝස් අප් එකක් වෙන්න ඕන. මුළු බුණ පේන්න ඕන. අපර් ෂෝල්ඩර් එක පේන්න ඕන. ඊට පස්සේ ඔයාට කර්ඩන් එකක් වගේ තව මිනිස්සු ඒ වගේ ඔබ්ජෙක්ට් තියෙන්න බෑ මේ ෆොටෝ එක ඇතුලේ. ඒ වගේම ඔයා ගන්න ඕන ගොඩක් දුරට මේ ලයිට් ග්‍රේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එක කියන්නේ එහෙම නැත්නම් ක්ලියර් කලර් එකක් තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක. බෑග්ග්‍රවුන්ඩ් එක ක්ලියර් වෙන්න ඕන. ඒකේ පැටර්න්ස් තියෙන්න බෑ. රෙඩ් අයි කියලා එෆෙක්ට් එකක් තියෙනවා. ඒ එෆෙක්ට් එක රෙඩ් අයි කියලා කැමරා විෂුව එකක් නිසා වාට වෙනවා. ගොඩක් දුරට මේ වාපා ෆොටෝ ගද්දී ලයිට් බදී එක මත තමයි රෙඩ් අයි එෆෙක්ට් එක දෙන්නේ. ඉතින් රෙඩ් අයි එක ඉන්න බෑ. ඊට පස්සේ වාට තියෙනවා කැමරාව දිහා කෙලින් බලාගෙන ඉන්න ඕන. ඒ කියන්නේ වටේ බලන්න බෑ. කැමරාව දිහා කෙලින් බලාගෙන ඉන්න ඕන. ඒ වගේම ප්ලේන් එක්ස්ප්‍රෙෂන් එකක්. ඒ කියන්නේ hina වෙලා funny mood ඒ වගේ ඉන්න බෑ. සාමාන්‍ය hina නොවිච්ච මුණක් තමයි මෙතනදී මේගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. S2 වාගේ ඇරලා තියෙන්න ඕන. වාගේ hair එකකින් එහෙනම් වාගේ කොණ්ඩෙන් මූණ වැහිලා තියෙන්න බෑ. ඒ වගේම ආගමික හේතුවක් මත හෝ වෛද්‍යමය හේතුවක් මත, ඒ කියන්නේ ඔයාගේ මොකක් හරි අසනීපයක් හෝ ඔයාගේ මොකක් හරි තුවාලයක් මත හෝ එහෙම නැත්නම් ආගමික හේතුවක් මත ඔයාගේ හෙඩ් එක, ඒ කියන්නේ ඔළුව කව වෙලා තියෙන්න බෑ. එහෙම හේතුවක් මතවත් කව වෙලා තියෙන්න බෑ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම ඕපන් තියෙන්න ඕන. ඒ වගේම නිතරක් කියනවා ඒ වගේම ඔයාගේ කිසිම දෙයකින් ඔයාගේ මූණ කව වෙන්න බෑ කියලා. ඊට පස්සේ ෂැඩෝස් ඔයාගේ මූණ මත හෝ පිටිපස්සෙන් හෝ තියෙන්න බෑ. ඊට පස්සේ ඊළඟට තියෙනවා මේකෙත් කියන්නේ ඒ ෆොටෝස් වල තියෙන එක. ඉතින් මම වාට ඉස්සලා කිව්වා
වටේ අහක බලන්න බෑ කියලා. ඉතින් මේකේ පළවෙනි එක කියන්නේ ඇප්‍රූවල් වෙන්නේ අහක බලපු එක නෙමෙයි අහක බලපු නැති එක. ඉතින් මේ වගේ මේ පොඩි ළමයින්ගේ පාවිච්චි කරද්දි මේ සූප්පුවක් වගේ එකක් එහෙම නැත්නම් වෙන කෙනෙක් අතේ තියාගෙන ඉන්න එකක් තියෙන්න බෑ. ෆැෂන් මුකුත්ම තියෙන්න බෑ. ඉතින් මම ඒකයි මුණ වැහෙන්න බෑ කිසි දෙයකින්. ඊට පස්සේ මෙතන තියෙනවා මේ මුස්ලිම් අය පාවිච්චි කරන මේ මුණ වහන එක. ඉතින් ඒකත් මුණ වහලා තියෙන්න බෑ. නමුත් මුණ සම්පූර්ණ පේන්න ඕන. ඒ වගේ මේ වගේ මොකක් හරි ෆැෂනබල් අයිටම් එකක් පාවිච්චි කරනවා නම් ඒකේ වාට මුණ වෙලා තියෙන්න බෑ. ඉතින් ඒ වගේම ඔයාගේ ෆේස් එක ඔයා කණ්ණාඩි දානවා නම් ඔයා කණ්ණාඩිය ගලවලා ගන්න ඕන. ඒ වගේම hina වෙන්නේ නැතුව, ඒ කියන්නේ සාමාන්‍ය ඔයාගේ මූණ පැහැදිලිව පේන එක්ස්ප්‍රෙෂන් එකකට ගන්න ඕන. hina වෙන්න බෑ. හරි. ඉතින් ඔය නීති රීති ටික ඔයා පිළිපදින්න ඕන පාස්පෝර්ට් ෆොටෝ එකක් ගද්දී. රයිට්. ඔයාට ඒක ඔයා ගෙදර ගන්න පුළුවන්, කිසි ගැටලුවක් නැහැ. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයේ ක්වොලිටි කැමරාවක් තියෙනවා නම් කිසිම ගැටලුවක් නැතුව ගෙදර ගන්න පුළුවන්. ඉතින් මම මේ සඳහා ඒ වගේම ඔයා පාස්පෝර්ට් ෆොටෝ එකක් ගද්දී ෆෝමල් ඇඳුමක් එහෙම නැත්නම් ටිකක් වැදගත් ඇඳුමක් ඇඳලා ඉන්න ඕන. ඉතින් ඒ සඳහා මගේ ළඟ තියෙන පොඩි කලෙක්ෂන් එකක් මේක මම ඉන්ටර්ටේන් ඩවුන්ලෝඩ් කරපුවා. ඉතින් මම ආඩ් ෂෙයා කරලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක. මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට කැමති ඇඳුමක් මේකෙන් තෝරලා ගන්න පුළුවන්. ඉතින් මම මේක පහලින් දාලා තියන්න ලින්ක් එකක් විදියට. රයිට්. මම මේකෙන් ඇඳුමක් තෝරගන්නවා. ඉතින් මම මේකේ ලොකුවට හිතන්නේ නැහැ. මේක අතර PNG එකයි PSC දෙකම තියෙනවා. මම මේ ඇඳුම තෝරගන්නවා. රයිට්. ඊට පස්සේ මම ෆයිල් එක හදා ගන්නවා මුලින්ම. මගේ ෆයිල් එක තියෙන්න ඕන මෙතනට ගිහිල්ලා මම print size එක නැත්නම් photo size එක අරගෙන ඒකේ මම ගන්නවා සෙන්ටිමීටර් කියන එක. නෑ මම මිලිමීටරම ගන්නවා. මිලිමීටර් 35යි පළල මිලිමීටර් 45යි උස. ඉතින් මේක කලර් එක අනිවාර්යයෙන්ම RGB තියෙන්න ඕන. අනිත් ඒවා ප්‍රශ්නයක් නෑ. මම ඕකේ කරනවා. right. මේ තියෙන ඔයාගේ ෆොටෝ එක. ඊට පස්සේ මම මේකේ මුලින්ම ඔයාගේ මේක ලබා ගන්නවා පෝට් එක. ඉතින් මෙතනදී පොඩි ගැටලුවක් වෙනවා. අපි මෙතනදී වැඩ කරොත් සාමාන්‍ය පික්සල් 300 ඔයාලට පොඩ්ඩක් වැඩ කරන්න පොඩි අමාරුවක් එනවා. මොකද සයිස් එක මදි නිසා. මම හිතනවා රෙසලූෂන් එක 600 දක්වා වැඩි කරගන්නවා. එතකොට මට පොඩ්ඩක් ඉඩකඩ හම්බ වෙනවා මේක වැඩ කරන්න. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා දැන් මේකත් දාපුවම හරි සයිස් එකට එනවා. මම ඒක පොඩ්ඩක් සයිස් එක අඩු කරගන්නම්. මෙන්න මේ වගේ සයිස් එක අඩු කරගන්නවා. සෝරි. අපි අර ගයිඩ්ලයින් එකට අනුව මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්න ඕන. right. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මූණ. මම මේක කපලා ගන්නවා දැනට. මේකට සඳහා ඔයාලට විවිධ ක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේකේ අලුත් Photoshop version එකේ දීලා තියෙන මේ subject selection කියන විදිය පාවිච්චි කරනවා. මේකත් මම මෙතන තියා ගන්නවා. subject selection කියන mood එක පාවිච්චි කරනවා. ඉතින් ඒක මට ලේසි. එහෙම නැත්නම් ඔයාලට වෙන ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන් මේ සඳහා. ඉතින් මම මේ විදිහට ෆොටෝ එකේ වටේ සිලෙක්ට් කරලා මෙතන සිලෙක්ට් කියන එක දීලා සිලෙක්ට් සබ්ජෙක්ට් කියන එක දීලා ඕකේ කරනවා. මොකද මේ හැය එකත් පොඩ්ඩක් වුතු විදිහට තියෙන නිසා මම හිතනවා මේක හරියයි කියලා. ඊට පස්සේ මම මේක එන්ටර් කරනවා. එතකොට ඔයාලට පේනවා අපේ අවශ්‍ය ටික විතරක් සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් මම මේක control X ගහලා කට් කරලාම ගන්නවා. ඊට පස්සේ මම මෙතනට ගේනවා. මෙතන ගේදී ඔයාලට පේනවා ටිකක් වැඩිපුර ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි ෆේස් එක සයිස් එකට අඩු කර ගන්නවා මේ විදිහට. ඔයාලට පේනවා මෙහෙම කරද්දි පොඩි ප්‍රශ්නයක් එනවා. අපි බලමු ඒක කොහොමද විසඳගන්නේ කියලා. මම මේක පහළට ගේනවා. පහළට ගෙනවා මෙන්න මෙහෙම තමයි එන්නේ. ඉතින් ඔයාලට පේනවා මේකේ පොඩි සයිස් එකේ ගැටලුවක් තියෙනවා කියලා. right. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම මෙන්න මේ විදිහට හදා ගන්නවා මෙන්න මේ ගානට වගේ. right. ඉතින් ඔයාලට පේනවා මේ දෙකම අපි සිලෙක්ට් කරලා පහළට අරන් ඉමු. sorry. right. මේ දෙකම සිලෙක්ට් කරලා අපි පහළට අරන් ඉමු. මේ ෆොටෝ එක ගැලපෙන සයිස් එක. මම හිතන්නේ මෙන්න මේ සයිස් එකක් වගේ තමයි ගැලපෙන්නේ. ඉතින් මට අරක හරියටම බැලන්ස් කරන්න බෑ තනින්ද. මේ සයිස් එකක් වගේ ගැලපෙන්නේ. දැන් නම් ෆේස් එක පොඩ්ඩක් උඩ විශාල කරගන්න පුළුවන්. අතන ලස්සනට ජොයින්ට් එකට සෙට් වෙන්න. මම හිතන්නේ මෙන්න මේ සයිස් එක ඕකේ. right. මොකද මේ ෆේසින් ෆේස් එක තමයි මෙන්න මේවා වෙනස් වෙනවා. right. ඉතින් මට දැන් පේනවා මෙන්න මෙතන ප්‍රශ්නයක් තියෙනවා. මේ සඳහා වාට ක්‍රම කීපයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ සඳහා
මම මුලින්ම කරන්නේ මේක පහළ තියෙන ටික මකලා දානවා මුලින්ම මට අනවශ්‍ය දේවල් ටික මම සිලෙක්ෂන් එක කරගෙන මේක කපලා දානවා නිකම් පොඩ්ඩක් බෙල්ල විතරක් තියෙන විදිහට පෙන් එක ගන්න මම right selection එක මම හදලා අනවශ්‍ය ටික අයින් කරලා දානවා මෙන්න මේ විදිහට right මම දැන් බලමු අපි නැවත ඔන් කරලා මේක right ඔයාලට පේනවා ඔන් කරපුවම ලස්සනට තියෙනවා ඊට පස්සේ අපිට මෙන්න මේ end එක හදා ගන්න වෙනවා ඉතින් මම ඒ සඳහා stamp tool එක ගන්නවා stamp tool එක අරගෙන stamp කරනවා පොඩ්ඩක් වටේ ඒක වැඩිපුර stamp කරාට කමන්නේ මම මේක stamp කරනවා වටේට මම ඒක හදා ගන්න කියලා දෙන්නම් ඔයාලට මෙහෙම stamp කරලා right බලන්න හරි අවුලක් නැහැ ඊට පස්සේ මට තියෙන්නේ සාමාන්‍ය polygon lasso tool එක වගේ එහෙම නැත්නම් pen tool එක අරගෙන ඔයාලට පුළුවන් මේක ලස්සනට කපා ගන්න මේ විදිහට වගේ ඒක ඔයා තීරණය කරන් කපන විදිය මොකද්ද කියලා මෙන්න මේ විදිහට කපා ගන්නවා ලස්සනට right ඊට පස්සේ මෙතනත් මේ විදිහටම හදා ගන්නවා ඉතින් මේක තව චූට්ටක් ස්ටෑම්ප් කරලා තිබ්බනම් හොඳයි කියලා මට හිතෙනවා මම දැන් ඒකට මහන්සි වෙන්නේ නැහැ මෙන්න මේ විදිහට කපා ගන්නවා right මූණේ පොඩි බැලන්ස් එකේ අවුලක් තියෙනවා කියලා මට හිතෙනවා ඒ නිසා මම මේක පොඩ්ඩක් මෙහෙම හදා ගන්නවා right ඔන්න ඔය විදිහට හදා ගන්න පුළුවන් ඉතින් ඔයාලට කැමති නම් මේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කර ගන්න පුළුවන් මෙතන right click කරලා නැත්නම් double click කරනවා double click කරලා layer ගිහිල්ලා layer style කියන එකට ගිහිල්ලා color එකක් දෙන්න පුළුවන් මෙතන කැමති ඔයාලට color එකක් ඉතින් මම දෙනවා පොඩි ලා නිල් පාටක් වගේ හරි ලස්සන ලා නිල් පාටක් වගේ නෑ මේක හරියන්නේ පොඩි matte look එකක් එන color එකක් දෙනවා මෙතනට ඔය මෙන්න මේ වගේ color එකක් දෙන්න ඕන ඉතින් ඔයාලට පේනවා මේ edge වල පොඩි අවුලක් තියෙනවා එතකොට පේනවා ඉතින් මේක හදා ගන්න වෙනවා මේක හදා ගන්න පුළුවන් ඔයාලට මේක සිලෙක්ෂන් එක අරගෙන මේ ටික අඳුරු කරා නම් හරි ඉතින් ඔයාලට පුළුවන් මේකේ drop tool එක අරගෙන මෙන්න මේ ටික අඳුරු කරලා ගන්න sorry drop tool එක නෙමෙයි burn tool එක මොනවා sorry burn tool එක අරගෙන මෙන්න මේ විදිහට burn කරලා දාන්න පුළුවන් background වටේ තියෙන ටික එතකොට අර සුදු පාට කොටස යම් ප්‍රමාණයකට අඩු වෙනවා ඊට පස්සේ ඕනනම් ඔයාලට මේ සිලෙක්ෂන් එක අනිත් පැත්ත හරවලා ඉන්වයිස් කරලා ඩිලීට් කරලා දාන්න පුළුවන් එතකොට පොඩ්ඩක් හැදෙනවා ඉතින් තවදුරටත් ඕනනම් ඔයාලට මේක මහන්සිලා හදන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට ඕන මේකෙත් හදන්න පුළුවන් ඉතින් මේක තව ටිකක් ලයිට් වුණා නම් හොඳයි කියලා මට හිතෙනවා ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ලේයර් ස්ටයිල් එකට ගිහිල්ලා ලේයර්ස් වල ගිහිල්ලා චූට්ටක් ලයිට් කරන්න මේක මොකද අර පටේ තියෙන පොඩ්ඩක් අඩු වෙනවා එතකොට මේක කරන්න තව ක්‍රමවේද කීපයක් තියෙනවා ඉතින් මේක මම ඔයාලට හරි සරල ක්‍රමවේදයකට කියලා දුන්නා ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් වාගේ පාස්පෝර්ට් ෆොටෝ එක හදා ගන්න ස්ටුඩියෝ එකට යන්නේ නැතුව ගෙදර ෆොටෝ එකක් අරන් හදා ගන්නවා නම් හදා ගන්න පුළුවන් ඉතින් එතනදී ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් ඇත්තටම අනිවාර්යයෙන්ම ඒක මොකද ප්‍රොෆෙෂනල් කෙනෙක් කරනවා වගේම ඒ වැඩේ හරියට වෙන්නේ නැහැ සමහරට ඉතින් ඒක පොඩ්ඩක් මේකෙන් බලනවා ඉතින් ඔයාලට මේ දෙයක් කරගන්න හැකියාව තියෙනවා නම් ඔයාලට පුළුවන් ඉතින් මේක හරියටම කරගන්න ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඊට පස්සේ රූලර්ස් දාලා මෙතන තව මැද ඉන්නේ මේ රූලර් එක ඔන් කරලා මේක හරි මැදට ගේන්න ලස්සනට right මෙහෙම ගෙනල්ලා අපි මේකත් හරියට මැදට ගෙමු මේ විදිහට ලස්සනට ඇදයක් තියෙනවා නම් ඇදකුත් හදන්න පුළුවන් මේ විදිහට right මම හිතන්නේ වැඩේ සාර්ථකයි මම හිතනවා මේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් මේ දිලිසෙන වැඩි කියලා මම පොඩ්ඩක් ඒක අඩු කරගන්නවා control M එකෙන් levels වලින් චූට්ටක් අඩු කරගන්න මේ විදිහට හරි ඊට පස්සේ මේක පොඩි සිනිබෝල ගතියක් තියෙනවා පොඩි ඒකත් චූට්ටක් අඩු කරමු අපි මම හිතන්නේ ඒක ෆොටෝ එකට ප්‍රොෆෙෂනල් වෙයි කියලා මම ඒක චූට්ටක් අඩු කරනවා
saturation චූට්ටක් අඩු කරනවා. එතකොට මේ වගේ ටෝන් එකක් එන්නේ. ඒත්තර පොඩි මේ ගතියක් තියෙනවා. කියා මනුස්සයා සුදුයි කොහොමද? හරි මං හිතන්නේ පැහැදිලි වැඩි. මෙන්න මේ විදිහට වාඩි වුණා පාස්පෝර්ට් වල කතාවනේ. ඉතින් මේ ටික ඔක්කොම හදුවට පස්සේ මේ ටික ඔක්කොම එක ලේයර් එකකට ගත්ත හැකි control E වලින් අරගෙන ඔයා සාමාන්‍යයෙන් print කරද්දී අපි A4 size එකට එන්න ඕන. sorry 4R size එකට. 4R කියන්නේ අඟල් 4යි 6 කියන ෆොටෝ size එක. ඉතින් ෆොටෝ size එකට යද්දී අපිට පුංචි ගැටලුවකට මුහුණ දෙන්න වෙනවා. ඊට තමයි අපි දැන් මේක හදලා තියෙන්නේ resolution 600 ගෙන්. ඉතින් අපි ඒක ආයෙ නැවත වෙනස් කර ගන්න ඕන. image size ගිහිල්ලා මේක 300ට නැවත වෙනස් කර ගන්න ඕන. ඉතින් එතකොට ඒ වෙද්දි ඔයා තීරණය කරන්න ඕන මේක නැවත edit කරන්නේ නැහැ කියලා. ඉතින් ඕනනම් backup එකක් save කරගන්නත් පුළුවන්. මේ විදිහට මේක දාන්න ඕනේ. ඉතින් දාපුවම වාට පේනවා මේක ඔක්කොම ටිකත් එක්ක ඉන්නේ. ඉතින් ඒකට වාට කරන්න පුළුවන්. මම මෙතනින් ඉඳන් දෙන්න ඕන layers වලින් නම් pattern image කියන එක දෙන්න ඕන. ඊට පස්සේ වාට පුළුවන් මෙන්න මේ විදිහට ගේන්න. pattern image දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට වාට පුළුවන්. මෙන්න මේකේ වාට සාමාන්‍ය print කරද්දී අපි print 8ක් මේක දාන්න පුළුවන්. ඕනනම් ඉතින් 6ක් දාන්නත් පුළුවන්. වාට කැමති විදිහට දාගන්න ඕන. මෙන්න මේ අතර දැම්මොත් අපිට 8ක් දැම්ම හැකි. ඉතින් ෆොටෝ 8ක් වාට print කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට A4 size 4R size එකට size කරාට පස්සේ වාට ෆොටෝ 8ක් print කරගන්න පුළුවන්. එක ෆොටෝ එක ඇතුළේ. ඉතින් මොකද අපි සාමාන්‍ය ෆොටෝ printing machine වල තියෙන අඩුම size එක තමයි මේ 6:4 කියන ෆොටෝ size එක. ඉතින් ඒ size එකෙන් තමයි ඔයා print කරන්න ඕනේ. ඉතින් මම හිතන්නේ මේ size එකට ඔයා size කරගෙන ස්ටුඩියෝ එකෙන් print කරන්න යනවා නම් සාර්ථකයි. එහෙම නැත්නම් ඔයාගේ ගෙදර තියෙන printer වල මේක print කරන්න පුළුවන්. ඒ සඳහා printing papers ඕන තරම් මාකට් එකේ තියනවා ගන්න. ඉතින් ඒ පිළිබඳ අදාළ ආයතනයකට ගියා නම් වාට පුළුවන් ඒ අදාළ papers ලබා ගන්න. එහෙම නැත්නම් ඊට අමතරව passport විතරක්ම print කරන machine උත් තියෙනවා. ඉතින් එහෙම machine එකකින් ඔයාලට මේක print කර ගන්න පුළුවන්. ඉතින් ඒ මොකෙන් print කරත් ඔයාලට print කරන්න වෙන්නේ මේ A4 sorry 6:4 කියන ෆොටෝ size එකෙන්. ඉතින් මේ 6:4 කියන ෆොටෝ size එක තමයි ඔයාලට මේක print කරන්න ලේසිම මේ වගේ වැඩක් කරද්දී. ඉතින් මම හිතනවා වීඩියෝ එකෙන් ඔයාගේ අවශ්‍යතාවයට අදාළ කරුණු ටික එකතු වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එක බලමු. ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. Photoshop ගැන ඒ වගේම online money making ගැන නැත්නම් ඒ වගේ ගොඩක් විෂයන් පිළිබඳව අපි කතා කරනවා. විශේෂයෙන්ම මේ graphics වලට අදාළව සහ අන්තර්ජාලයට අදාළව ගොඩක් විෂයන් අපි ගැන කතා කරනවා. අපි ඉදිරියට තවත් විෂයන් කීපයක් පිළිබඳව කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේ වීඩියෝස් බලන්න ඔයාලා කැමති නම් එකතු වෙන්න අපේ channel එකට subscribe කරලා. ඉතින් ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් ඔයාලට පුළුවන් මොන වීඩියෝ දාවුම වීඩියෝ බලන්න. ඉතින් වීඩියෝ වලට ගොඩක් ස්තුතියි. තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනවා. ඊළඟ ස්තුතියි.